හෙලෝ හෙලෝ, ආයේ හොට් වෝටර් බෑග් එකට වතුර දාගන්න ගිහිල්ලා අත පුච්ච ගන්න නම් එපා. ඔයාලට ආය වතුර රත් කරලා අත පිච්චි පිච්චි හොට් වෝටර් බෑග් එකට දාන්න ඕනේ නෑ. මේක ඉලෙක්ට්‍රික් හොට් වෝටර් බෑග් එකක්. හොට් වෝටර් බෑග් එකට වතුර දාලා ඔයාලට මේකෙන්ම මේක රත් කරගන්න පුළුවන්. මං එහෙනම් කියලා දෙන්නම් ඔයගොල්ලන්ට මේකෙන් කොහොමද අපි වතුර එක රත් කරගන්නේ කියලා. මේකේ තියෙනවා පොඩි මේ වගේ නොබ් එකක් පිටිපස්සේ. ඉස්සරවම අපි ඒක ගලවලා අයින් කරගන්න ඕනේ. ඊට පස්සේ මේ වගේ පුනීලයක් එනවා අපිට මේ හොට් වෝටර් බෑග් එකත් එක්ක. ඒක මෙහෙම ගානට තියලා මීට ඔයගොල්ලන්ට අවශ්‍ය ප්‍රමාණයට වතුර දාගන්න තමයි තියෙන්නේ. මේ විදිහට පුනීලේ හිමීට අයින් කරලා අර නොබ් එක ආපහු හොට් වෝටර් බෑග් එකට හයි කරන්න. මෙන්න මේ කෑල්ල ටිකක් එහාට කරලා මේකට අපි දෙන කේබල් එක ප්ලග් කරගන්න තමයි තියෙන්නේ. විනාඩි 10කට විතර පස්සේ ඔයා මේක අල්ලලා බලන්න ඔයාට ඇති ප්‍රමාණයට මේක රත් වෙලාද කියලා. ඊට පස්සේ ඔයාට ඇති ප්‍රමාණයට මේක රත් වුණාට පස්සේ මේක අන්ප්ලග් කරලා ඔයාට නෝමල් හොට් වෝටර් බෑග් එක වගේම යූස් කරන්න පුළුවන්. එහෙනම් ළමයි ආයේ හොට් වෝටර් බෑග් එකට වතුර දාගන්න ගිහිල්ලා අත පුච්ච ගන්න නම් එපා..